හිරුස්ථානිස ජීවිතේ හුඟක් වෙනස් වුණා. ප්‍රසංගයකට ගිහිල්ලා මම අවස්ථාවක් ඉල්ලද්දි හුඟක් දුරට මාව ප්‍රතික්ෂේප වුණා. ඉතින් අද හිරුස්ථානිස ඒ තත්ත්වේ වෙනස් වෙලා තියෙනවා. අද මම ප්‍රසංග වලට ආරාධනා ලැබෙනවා. සිත ඔබට මොවි ඉකි බිඳි ඔබ विशेष मतनी मगे टीम के एक्सपर्ट निरोषा विराजनी अम्म के नगे अंदे एंधुमे गीत हरियट गायन करके गायना करान स्टूडियो का गिहिलाट मे वगे तनक ऐवी गीत गायना करान हरियट कुहुमद कीने के अद मेहमदेक मेकतुकन लसन दया कर हदवत मम बलापुर।